ඉතින් යාළුවනේ අද මම පැහැදිලි කරන්න යන්නේ ශබ්දම් කියලා කියන ගොඩක් හොඳ දෙමළ භාෂා හොරර් ත්‍රීලර් ෆිල්ම් එකක් ගැන. මේ ෆිල්ම් එක නිකුත් වෙලා තියෙන්නේ මෑතකදී වගේම ගොඩක් ජනප්‍රිය වෙලා තියෙනවා. ඒක හරිම රසවත් ගොඩක් හොඳයි. ඔයාලා බලාලා සතුටු වෙවි. ඉතින් දැන් කිසිම පරක්කුවක් නැතුව අපි කෙලින්ම වීඩියෝ එකට යමු. ඉතින් කතාව පටන් ගන්නේ කේරලයේ මුන්නාර් වලින්. එහි හෝලි ඒන්ජල්ස් කියලා වෛද්‍ය විශ්වවිද්‍යාලයක් තියෙනවා. එහි 4 වෙනි වසරේ ඉගෙන ගන්නා ශ්වේතා කියන ශිෂ්‍යාව කොලේජ් එකේ වහල උඩ ගොඩක් කනසල්ලෙන් බයෙන් ඉන්නවා. අපි දකිනවා. ඇයට දිගටම අහල පහලින් තර්ජනාත්මක කටහද්දවල් ඇහෙනවා. ඒක අහලා ඈ ගොඩනැගිලින් පහලට පැනලා සියදිවි ලසා ගන්නවා. ඒ කොලේජ් එකේම උගන්වපු අවන්තිකා කියන දොස්තර කෙනෙක් මේ හැමදේම හීනෙන් දැකලා තිබුණා. ළමයි කෑගහන සද්දේට ඇහැරුණාම ඈ දැනගන්නව ශ්‍රේතා ඇත්තටම කොලේජ් වහලෙන් පැනලා සියදිවි නසාගෙන කියලා. ඒ කියන්නේ ඈ දැකපු හීනේ ඇත්තක් වෙලා. ඒක දැකලා ගොඩක් පුදුම වෙනවා. ඊට පස්සේ අපිට දැනගන්න ලැබෙනවා මෑතකදී මුකේෂ් කියන තවත් ශිෂ්‍යයෙක් කොලේජ් බාත්රූම් එකේ සියදිවි නසාගෙන කියලා. මේ නිසා කොලේජ් එකේ ඩීන් සහ කාර්ය මණ්ඩලය ගොඩක් කනස්සල්ලට පත් වෙලා හිටියා. මිනිස්සු මේ හැමදේම අද්භූත සිදුවීම එක්ක සම්බන්ධ කරන්න පටන් අරන් තිබුණා. ඇත්තටම එහෙම දෙයක් තිබුණේ නෑ. හැබැයි මේකෙන් අනාගතයේදී කොලේජ් එකේ ප්‍රතිරූපයට හානි වෙන්න පුළුවන් නිසා ඩීන් මේ ගැන ගොඩක් සැලකිලිමත් වෙලා විසඳුමක් ඇහුවා. හැමෝම විවිධ දේවල් කිව්වොත් දැනට හොඳම දේ වුණේ අද්භූත දේවල් ගැන හොයන විශේෂඥයෙක් ගැනලා කොලේජ් එක පරීක්ෂා කරවලා මේ හැම සිදුවීමක්ම සාමාන්‍ය දේවල් කියලා ඔප්පු කරන එක. එතකොට කොලේජ් එකේ ප්‍රතිරූපයට හානියක් වෙන්නෙත් නෑ. දැන් අද්භූත දේවල් ගැන හොයන විශේෂඥයෝ ගැන කතා කරනකොටම සීන් එක කෙලින්ම මුම්බයි වලට යනවා. එතන රූබන් කියලා අද්භූත දේවල් ගැන හොයන විශේෂඥයෙක් දියා කියලා ගැනු ළමයෙක්ගේ ගෙදර ඉඳන් එයාගේ හොල්මනත් එක්ක කතා කරනවා. දියා දවස් කීපයකට කලින් සියදිවි නසාගෙන තිබුණා. ඊට පස්සේ එයාගේ ගෙදර අද්භූත සිදුවීම් එන්න පටන් අරන්. රූබන් එයාගේ උපකරණ පාවිච්චි කරලා දියාගේ ආත්මය එකක් කතා කරන හදනකොට මුලින් එය ගොඩක් තරහින් ප්‍රතිචාර දක්වනවා. ඒත් පස්සේ දියා එයා එක්ක කතා කරද්දී කියනවා ඒ ගියාට පස්සේ එයාගේ දෙමව්පිය එයා ආසම කරපු බොනික්කව එළියට විසික් කළා කියලා. ඒ නිසා එයාට හිතෙනවා එයාගේ පවුලෙයි එයාට ආදරේ නෑ කියලා. රූබන් පස්සේ දියාගේ තාත්තාගෙන ඒ බොනික්කා ගැන අහලා ඒක ආපහු ගෙනත් දෙනවා. ඊට පස්සේ හැමදේම සාමාන්‍ය තත්වට පත්වෙනවා. ඊට පස්සේ රූබන් එතනින් යනවා. මේ රූබෙන්ම තමයි හෝලි ඒන්ජල්ස් වලින් ගන්නලා තිබුණේ. ඉතින් රූබන් කෙලින්ම ඒ කොලේජ් එකට යනවා. එතනට ගිහින් ඩීන් එක්ක කතා කළාම ඩීන්ගේ කතාවලින් අපිට තේරෙනවා එයා රූබෙන්ට ඇත්ත හොයාගන්න දෙන්නේ දවස් 10ක් විතරයි කියලා. මොකද ඩීන් පිළි අරන් හිටියේ මේ හැමදේම වෙන්නේ අද්භූත ගේවල් නිසා නෙවෙයි. ළමයින්ගේ අධ්‍යාපන පීඩනය වැඩි නිසා හරි වෙන මොකක් හරි නිසා කියලා. එයාට ඕන වුණේ ඉක්මනට මේ ප්‍රශ්නයෙන් නිදහස් වෙලා ක්ලීන් චිට් එකක් අරන් ඒක පත්තරේ දාලා කොලේජ් එක ප්‍රතිරූපය බේරගන්න. දැන් රූබෙන් ඩීන්ට කියනවා ඒක එයාට බාර දෙන්න. මොකද එයා කියන්නේ ඇත්තම දේ විතරයි කියලා. කොහොම හරි කොලේජ් එකට යද්දී ඩීන් කාට හරි කෝල් එකක් කතා කර කියනවා එයා මේ ප්‍රශ්නේ විසඳන්න අද්භූත දේවල් ගැන හොයන්න කෙනෙක්ව ගැන්නුවා. ඉක්මනට හැමදේම හරියයි කියලා. අනික් පැත්තෙන් අපි දකිනවා අරෝග්‍යම්ව. එයා ඒ කොලේජ් එකේම වැඩ කරන කෙනෙක්. එයා රූබන්ට ලගින්ම නවාතැන් ලෑස්ති කරලා දෙනවා. ඒ වගේම එයා දවස් කිපයකද රූබන්ගේ සහායකයා වෙලා උදව් කරනත් යනවා. දැන් රූබන් අරෝග්‍යම් එක්ක ශ්වේතා සියදිවි නසාගත්ත තැනට යනවා. පස්සේ එයාගේ පන්තියේ යාළුවෝ එක්කෙන කතා කරන පන්තියද යනවා. එතනදි දැනගන්නවා ඇය ගොඩක් සතුටින් හිටපු කෙනෙක්. ඒත් මැරෙන්න සතියකට කලින් දන් ගොඩක් නිශ්ශබ්ද වෙලා කැලබිලි ස්වභාවයක් පෙන්නලා. ලොකු සද්දවලට බය වෙලා කාග්ගික් වැඩිය කතා කරලා නෑ කෑන්ටින් එකට එන එකත් නතර කරලා. රූබන් ශ්වේතාගේ ඩෙස්ක් එක චෙක් කරනකොට එයාට අමුතු ලකුණක් හම්බෙනවා. ඒක ශ්වේතාම පෑනෙන් ගෙස්ක් එකේ ඇඳපු එකක්. එතනින් රූබන් කෙලින්ම යන්නේ අවන්තිකාව හම්බෙවෙන්න. ඇය දවස් 2ක් නියුරෝබයෝලෝජි පන්තිය අරන් තිබුණේ නෑ. ඒත් රූබන් දැනගන්නවා ශ්වේතා අන්තිමට සහභාගී වුණේ අවන්තිකාගේ ලෙක්චර් එකට කියලා.
ඒ වගේම පන්තියේ ඉවර වෙලා විනාඩි 30ක් ඇතුළත ඈ සියදිවි නසාගෙන කියලා. අවන්තිකා රූබන් එක්ක හරියට කතා කරන්නේ නෑ. මොකද ඈ හොල්මන්ගේ දේවල් විශ්වාස කළේ නෑ. ඈ පන්ති මාගයලා තිබුණේ මොකක් හරි තීසීස් එකක් ලියන්න තිබුණ නිසා. හොඳයි. දැන් අවන්තිකා එතනින් යනවා. රූබන් ඊළඟට පොලිස් ස්ටේෂන් එකට යනවා. එයාට ඕන එතනින් කේස් එක ගැන හොයාගන්න. ඒ වගේම මෘත ශරීරාගාරයට ගිහින් දෙන්නගේම බොඩිස් බලන්න. පොලිසියේ ඉන්න ඔෆිසර් කෙනෙක් ශ්වේතාගේ මුකේෂ්ගේ බොඩිස් ගේන ගමන් රූබන්ගේ වැඩේට විහිළු කරන්න හදනවා. ඒත් රූබන් අනික් පැත්තට ඈට විහිළු කරන්නවා. ඊට පස්සේ ෆයිල් එක අරන් කියවනවා. එතකොට ඈට දැනගන්න ලැබෙනවා ශ්වේතාගේ මුකේෂ්ගේ කේස් දෙකේම පොදු දෙයක් තිබුණ කියලා. ඒ කියන්නේ මැරුණට පස්සේ දෙන්නගේම කන්වලින් ලේ ඇවිත් තිබුණා. ශ්වේතාගේ කේස් එකේදී නම් මේක තේරුම් ගන්න පුළුවන්. පොළවේ වැඩුණ නිසා වෙන්න ඇති කියලා. ඒත් මුකේෂ්ගේ කේස් එකේදී එහෙම වෙන්න කොහොමද? ඒ ගැන කවුරුත් දැනන් හිටියේ නෑ. ඒ වෙනකොටත් මුකේෂ්ගෙයි ශ්වේතාගෙයි බොඩිස් මෘත ශරීරාගාරයේම තියලා තිබුණේ. ඒ නිසා රූබන් ආරෝග්‍යම් එක්ක එතනට යනවා. එතන තමයි එයාට කම්පනයක් ඇතිවෙන දෙයක් දැනගන්න ලැබෙන්නේ. මුකේෂ්ගේ බොඩි එක කලින්ම ෆ්‍රීසර් එකෙන් එළියට අරන් තිබුණා. මොකද ෆ්‍රීසර් එකේ අඩු උෂ්ණත්වයලි. රසායනික ද්‍රව්‍ය පාවිච්චි කරලත් ඒ බොඩි එක ගොඩක් ඉක්මනට දි รา පත් වෙමින් තිබුණා. ඒක ස්වභාවික දෙයකට වඩා හාත්පසින්ම වෙනස්. ශ්වේතාගේ බොඩි එකතත් ඒ වගේමයි. දෙන්නගෙම බොඩිස් වල ඉරියව් නිතරම ඉබේ වෙනස් වෙලා. දොස්තරලාටත් ඒකට පැහැදිලි කිරීමක් තිබුණේ නෑ. එතකොටම එකපාරට රූබන් මුකේෂ්ගේ අතේ අර ලකුණ දකිනවා. ශ්වේතාගේ ඩෙස්ක් එකේ තිබුණ එකම ලකුණ. ඒ කියන්නේ ඇත්තටම මේ කේස් එකේ මොකක් හරි අද්භූත සම්බන්ධයක් තියෙනවා. ඒ වගේම ඒකට මේ සංකේතයත් එක්ක මොකක් හරි සම්බන්ධයක් තියෙන්නම ඕන. හොඳයි. එයාලා එතනින් ගියාට පස්සේ අපි දකිනවා මුකේෂ්ගේ අත ආයමත තද වෙනවා. ඒක ඇත්තටම ගොඩක් අප්‍රසන්න දර්ශනයක්. අනික් පැත්තේ අවන්තිකා නානකොට එයාටත් වවුලන්ගේ සද්ද ඇහෙන්න පටන් ගන්නවා. අනික් පැත්තේ රූබන් ආරෝග්‍යම් එක්ක එයාගේ උපකරණ අරන් මුළු කොලේජ් එකේම සැකකට යුතු දේවල් හොයනවා. ඒත් මුළු කොලේජ් එකම හෙව්වත් එයාට මුකුත් හම්බ වෙන්නේ නැහැ. රූබන්ට පුරුද්දක් තියෙනවා. කොලේජ් එකේ පල්ලිය සීනු සද්ද ඇහෙන හැම වෙලාවකම එයා ක්‍රිස්තියානි කෙනෙක් වගේ කුරුස ලකුණ අඩිනවා. හැමතැනම කැමරා හයි කළාට පස්සේ රූබන් ගැනු ළමයින්ගේ නේවාසිකාගාරයට යන්න තීරණය කරනවා. ආරෝග්‍යම්ට කියනවා කැමරා දිහා බලාගෙන ඉන්න කියලා. ශ්වේතාගේ කාමරයට ගියාම රූබන්ට එතන කනේ වේදනාවට දාන බෙහෙත හම්බෙනවා. ආරෝග්‍යම්ට එකපාරටම කැමරාවෙන් හොල්මන් වගේ රූපයක් පේනවා. ඒක දැකලා එයා ගොඩක් බය වෙනවා. ඒත් ඒ හොල්මන් රූපේ රූබන් ඉස්සරහට එනකොටම රූබන් ඒකට කම්මුල් පාරක් ගහනවා. ඒ ඇත්තටම කොලේජ් එකේම ගැනු ළමයෙකුයි එයාගේ යාළුවයි. මොකද පැහැදිලිවම අවන්තිකා හොල්මන් විශ්වාස කළේ නෑ. ඉතින් එයා හිතුවා මේ රූබන් කියන්නේ වංචාකාරයක් වෙන්න ඇති කියලා. ඒත් එහෙම වුණේ නෑ. රූබන් බය වුණේ නෑ. ඒ නිසා රූබන් අවන්තිකා ළඟට ගිහින් එයාට කරදර කරන්න එපා කියලා කියනවා. ඒ වෙලාවේ එකපාරට රූබන්ට අවන්තිකාගේ කාමරයෙන් ඉලෙක්ට්‍රෝමැග්නටික් වේව්ස් වල සිග්නල් එනවා. ඒත් ඒක අවන්තිකාගේ ෆෝන් එක නිසා වෙන්නත් පුළුවන් නිසා රූබන් එයාට ෆෝන් එක ඕෆ් කරන්න කියලා උපදෙස් දෙනවා. ඒත් අවන්තිකා ඒකට කෙලින්ම බෑ කියනවා. ඒ නිසා රූබනුත් එයා එක්ක තර්ක කරන්නේ නැතුව ඒ සිග්නල් ගණන් නොගෙන ඉන්නවා. අනික් පැත්තේ රෑ අවන්තිකා නිදාගෙන ඉන්නකොට එයාගේ අතේ ඇඟිලි එකපාරට හෙලවෙනවා අපි දකිනවා. ඒක දැක්කම හිතෙන්නේ කවුරු හරි එයාගේ අත අල්ලගෙන ඉන්නවා වගේ. ඒත් එතන කවුරුත් නෑ. ශ්වේතාගේ ෆෝන් එක ඩේටා ගෙනුවම රූබන්ට ඒකේ ෆොටෝ එකක් හම්බෙනවා. ඒකේ ශ්වේතා මුකේෂ් සහ දීපිකා කියලා තවත් ගෑනු ළමයෙක් ඉන්නවා. එයාලා ෆිල්ටර් එකක් දාලා ෆොටෝ එක අරන් තියෙන්නේ. ඒත් ඒ තුන්දෙනා අරන්න තව කවුරු හරි ඒ ෆොටෝ එකේ ඉදලා තියෙනවා. එයාව පේන්නේ නෑ. ඒත් ෆිල්ටර් එක එයාගේ මූණටත් වැටිලා. ඒ කියන්නේ ඒ තුන්දෙනා අරන්න එතන තව මොකක් හරි අදෘශ්‍යමාන බලවේගයක් ඉදලා තියෙනවා. දැන් ඊළඟට ගොදුර වෙන්න පුළුවන් දීපිකාට නිසා රූබන් දීපිකා ගැන හොයන්න අවන්තිකා ළඟට යනවා. අවන්තිකා දීපිකාට කෝල් කරන්න හදනවා. ඒත් එයාගේ නම්බර එක ඕෆ්. දීපිකා එයාගේ බොයිෆ්‍රෙන්ඩ් රාකේෂ්ගේ ෆ්ලැට් එකේ ඉන්න පුළුවන්. ඒ නිසා අවන්තිකා දීපිකාගේ යාළුවෙක් වන රීමාගෙන් රාකේෂ්ගේ නම්බර එක අරන් එයාට කෝල් කරනවා. ඒත් එයාගේ නම්බර එකත් වැඩ නෑ. ඒ වෙලාවේ එකපාරට රූබන් දකින්නවා කතා කරන ගමන් අවන්තිකා ඩෙස්ක් එක උඩ මොකක්දෝ අදිනවා. රූබන් රාකේෂ්ගේ ඇඩ්‍රස් එක අරන් එයාගේ ෆ්ලැට් එකට යනවා.
ඒත් රාකේෂුයි දීපිකායි උදේම එලියට ගිහින්. රාකේෂ්ගේ ෆ්ලැට් එක සර්ච් කරනකොට රූබන්ට අර ඉයර්ඩ්‍රොප්ස්ම හම්බෙනවා. ඒක අරන් එයා මෑතකදී දීපිකාට ප්‍රතිකාර කරපු ඩොස්ටෙර කෙනෙක් ළඟට යනවා. ඩොස්ටෙර කියන විදියට දීපිකාගේ කේස් එක ගොඩක් අමුතුයි. ඒ එකපාරට පාලනය කරගන්න බැරි තත්ත්වයට පත්වෙනවා. එයාට දැනුනේ වවුලෝ දහස ගානක් එයාගේ කන් ඇතුළට එනවා වගේ. දැන් දීපිකාව හොයාගන්න එක ඇත්තටම ගොඩක් වැදගත් වෙලා. ඒ නිසා රුබන් ඩීන්ගෙන් ඉල්ලනවා දීපිකාගේ අතුරුදහන් වීමේ පැමිණිල්ලක් දාන්න කියලා. ඒත් දීන් ඒකට බෑ කියනවා. මොකද ඒක නිවුස් වලට ගියොත් ඒකත් අද්භූත දේවල් එක්ක සම්බන්ධ කරි දීන්ට දැනට කිසිම අවධානමක් ගන්න ඕන නෑ. ලෑ රූබන් වවුලෝ ගැන රිසර්ච් කරනකොට අවන්තිකාගෙන් කෝල් එකක් එනවා. ඇය දීපිකා ගැන අහනවා. රූබන්ට හිතාගන්න බෑ ඇයි අවන්තිකා එකපාරට අනිත් අය ගැන හොයනා ගත්ත කියලා. එත්තකොට තමයි අපිට දැනගන්න ලැබෙන්නේ අවන්තිකා පෙන්නෙන තරම් උඩගු නෑ. ඇය රූබන්ට උදව් කරන උප්පරිම උත්සාහ කරලා තියෙනවා. රූබන් එයාට ෆෝන් ඕෆ් කරන්න කිව්ව දවසේ ඇය මූණට බෑ කිව්ව. එකකින් ෆෝන් එක ඕෆ් කළා. මේක ඇහුවම නම් රූබන්ගේ හිත ගැස්සනවා. මොකද ඇයට හොඳට මතකයි ඊට පස්සෙත් ඉලෙක්ට්‍රොමැග්නටික් වේව්ස් එන එක නැවතුනේ නෑ කියලා. එනිසා එයා පහුවෙනිදා අවන්තිකාව හම්බ වෙන්න ඕන කියනවා. එයාත් ඒකට කැමති වෙනවා. මොකද පහුවදා එයාගේ තීසීස් ප්‍රසන්ටේෂන් එක තියෙනවා. ඊට පස්සේ තමයි එයා රූබන්ව හම්බ වෙන්න හිටියේ. රෑ රාකේෂ් දීපිකාව කොලේජ් එක ගාවින් දාලා එනකොට එතන ගා රූබන්ට ඒ ගැන කෝල් කරලා කියනවා. රූබනුත් ඉක්මනට හොස්පිටල් එක පැත්තට යන්න පිටත් වෙනවා. දීපිකාට තාමත් වවුලන්ගේ සද්ද වෙනවා. එයාගේ අතේට අර මුකේෂ්ගේ අතේ තිබුණ ලකුණම ඇඳිලා. ඒක්කම දාක් එක්පාරට අවන්තිකාට හීනයක් පේනවා කවුරු හරි සියදිවි නසා ගන්නවා වගේ. ඒක දැකලා එයා ගොඩක් බය වෙනවා. රූබන් හොස්පිටල් එක ළඟට එනකොට එයාට පේනවා දීපිකා ගහක එල්ලිලා මැරිලා ඉන්නවා. ඒක දැකලා එයාගේ හිත ගැස්සෙනවා. අනික් පැත්තෙන් අපි මෙක්සිකානු ශාමන් කෙනෙක්වත් දකිනවා. එයාට කාගෙන් හරි කෝල් එකක් එනවා. ඒත් අපිට එයාලගේ සම්පූර්ණ කතාව අහන්න ලැබෙන්නේ නැහැ. ඒත් මෙතන මොකක් හරි මන්ත්‍ර ගුරුකම් වැඩක් වෙනවා කියලා නම් පැහැදිලි. යුනිවර්සිටි එකේ හැමෝම දවත් මරණයක් නිසා ගොඩක් කම්පාවට පත් වෙලා. රූබන් දීපිකාගේ අතේ අර ලකුණ දකිනකොට එයා තවත් වියහුල් වෙනවා. එතකොටම එයාට ආයෙත් පල්ලියේ සීනු සද්ද ඇහෙනවා. එයාගේ අවධානය ළඟ තියෙන තවත් ගොඩනැගිල්ලකට යනවා. ආරෝග්‍යම්ගෙන් ඇහුවම දැනගන්නවා ඒක යුනිවර්සිටි එකේ දෙවෙනි ලයිබ්‍රරි එක කියලා. පුදුමේ කියන්නේ රූබන් තාම එකපාරක්වත් එතනට ගිහින්නේ. ඒ නිසා එයා එතනට යනවා. එතකොට එයා දකිනවා හිරු එළිය නිසා අර ලකුණ හැදෙනවා. මැරුණ අයගේ අත්වල ඩෙස්ක් එකේ තිබුණේ ඒ ලකුණමයි. ශ්වේතා, මුකේෂ්, දීපිකා හිටපු අර අදෘශ්‍යමාන කිටත් එක්ක ගත්ත ෆොටෝ එක අරන් තිබුණෙත් එතනදී. එයාලා එතනට ආවේ මත්ද්‍රව්‍ය පාවිච්චි කරන්න. එතන වෝඩන් සල්ලි ටිකක් අරන් සීනියර්ස්ගේ මේ දේවල් කරන්න ඉඩ දීලා. අවන්තිකා දවස ගානේ එතනට ඇවිත් පාඩම් කරලා. ඒක ඇහුවම රූබන්ට මතක් වෙනවා රාකේෂ්ට කෝල් කරන්න ගමන් අවන්තිකා ඇන්දේ එයා දැන් ලයිබ්‍රරියේ ඇතුලේ දැක්ක ලකුණමයි කියලා. ඒ වගේම ෆෝන් එක ඕෆ් කළාට පස්සෙත් අවන්තිකාගේ කාමරෙන් රූබන්ට සිග්නල් ආවා. ඒ කියන්නේ පැහැදිලිවම අවන්තිකාට මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා. අවන්තිකා රූබන්ව හම්බ වෙන්න එනවා. රූබන් එයාට කියනවා රෑට පරණ ලයිබ්‍රේරියට එන්නවා කියලා. එයා බෑ කියනවා. රූබන් එයාට තේරුම් කරන්න හදනවා එයා තනියම නෙවෙයි. එයාත් එක්ක කවුරු හරි ඉන්නවා. ඒක පස්සේ ලොකු කරදරයක් වෙන්න පුළුවන් කියලා. එයාගේ අතේ කවුරු හරි තදින් අල්ලපු පාරවල් තියෙනවා. රූබන්ට තේරෙනවා අවන්තිකා මොකක් හරි හංගන්න හදනවා කියලා. ඒත් අවන්තිකා එයා කියන දේ අහන්නේ නැතුව එතනින් යනවා. රෑ රූබන් ලයිබ්‍රේරිය ඇතුලේ EMF මීටර් ගොඩක් තියලා ටෙස්ට් වගේක් කරන්න පටන් ගන්නවා. එයාත් එක්ක ශිෂ්‍යයෝ කීප දෙනෙකුයි ආරෝග්‍යම්නුයි ඉන්නවා. ඒත් එක්කම එතනට අවන්තිකාත් එනවා. ඇයට ඇත්තටම මේ කේස් එක්ක විසඳන්න රූබන්ට උදව් කරන්න ඕන වෙලා. රූබන් එයාගේ අත පුටුවකට බැඳලා එයාගේ මොලේට උපකරණ කීපයක් සම්බන්ධ කරනවා. එයාට පෙන්ඩුලමක් දිහා අවධානය යොමු කරන්න කියලා එයා මයින්ඩ් රීඩින්ග්ස් ගන්නවා. මුලින් අවන්තිකා කේන්ති ගිහින් තමන්වම ගලවගන්න හදනවා. එයාට EMS මීටර එකේ සිග්නල්ස් ලැබෙනවා. ඒක දැකලා එයා ගොඩක් පුදුම වෙනවා. ඒ කියන්නේ අන්තිමට ආත්මය ප්‍රතිචාර දක්වන්න පටන් අරන්. රූබන් ඒකත් එක්ක කතා කරද්දී එයාට ගොඩක් අමුතු සද්ද ඇහෙනවා. එයාට දැනගන්න ලැබෙනවා මේ තැන එකක් නෙවෙයි, දෙකක් නෙවෙයි, තුනක් නෙවෙයි, ආත්ම 42ක් තියෙනවා කියලා. ඕ, ඒක දැනගත්තම හැමෝගෙම හිත ගැස්සෙනවා. ඒ ආත්ම වලින් එකක් රූබන්ට කැමරාවෙන් පේනවා. එයා ඒකට කියනවා අවන්තිකාට හානි කරන්න එපා කියලා. ඒත් අවන්තිකා ගොඩක් කලබල වෙන නිසා
ආත්මයට වැරදියට තේරුම් ගිහින් ඒක අවන්තිකාට පහර දෙනවා. එයාව පුටුවත් එක්කම කීප පාරක් උස්සලා විසික් කරලා පැත්තකට ඇදගෙන යනවා. මේ හැමදේකින්ම අවන්තිකාගේ තත්ත්වය කොච්චර නරකතට හැරෙනවද කියනවනම්. එයාව හොස්පිටල් එක ඇතුළත් කරන්න වෙනවා. එතන හිටපු අනිත් අයාගේ තත්ත්වේද නරකතට හැරෙනවා. ඒත් මේකේ පිටිපස්සෙත් ආත්මවල මොකක් හරි අරමුණක් තිබුණා. ඒත් ඩීන් මේකේ වරද පටවන්නේ අවන්තිකාට. ලයිබ්‍රරියට නෙවෙයි කියලා. එයා අවන්තිකාට යුනිවර්සිටියෙන් යන්න කියනවා. යුනිවර්සිටි එකේ ප්‍රතිරූපය කඩා වැටෙන්න නොදී බේරගන්න නෑ. රූබන් ඩීන්ට තේරුම් කරන හදනවා. ඒත් එයා රූබන් කියන දේ ප්‍රතික්ෂේප කරලා රූබන්තත් එතනින් යන්න කියනවා. දැන් රූබන් ආයෙත් ගෙස්ට් හවුස් එකට ගිහින් ලයිබ්‍රරියේ රෙකෝඩ් කරපු ඕඩියෝ අහලා තේරුම් ගන්න හදනවා. ඒත් එයාට මුකුත් තේරෙන්නේ නැති වුණාම එයා කෙන්තියෙන් කම්පියුටරේ පොඩි කරනවා. එතකොටම එයාට ආයෙත් පල්ලියේ සීනු සද්දේ ඇහෙනවා. රූබන් අරෝග්‍යම්ගෙන් ඒ පල්ලිය ගැන අහනවා. එතකොට දැනගන්නවා ඇත්තටම එතන පල්ලියක් නෑ කියලා. පල්ලියේ සීනු සද්දේ ඇහිලා තියෙන්නේ රූබන්ට විතරයි. එතකොට රූබන්ට තේරෙනවා එයා මෙහෙට ආපු දවසේ ඉදන්ම ඒ ආත්ම ඒත් එක්ක සම්බන්ධ වෙන්න උත්සාහ කරලා තියෙනවා කියලා. ඒකයි මම ඔයාලට කිව්වේ මේ දේ මතක තියාගන්න කියලා. ඔයාලට තේරෙන්නේ නැති සීනු සද්දේ ඇහුමේ එයාට විතරයි. ඒක ඇත්තටම ආත්මවල සංඥාවක් කියලා. ඒ නිසා රූබන් ඉක්මනට ලයිබ්‍රරියට යන්න හදනවා. ඒත් එතකොටම එයාට එයාගේ සගයක් වන දීපක්ගෙන් කෝල් එක කෙනවා. රූබන් එයාටත් මේ වෙනකන් හොයාගත්ත ඩේටා ඔක්කොම යවලා තිබුණේ. එතකොට දීපක් එයාට කියනවා මේ ගොඩනැගිල්ල දැන් ලයිබ්‍රරියක් වුණාට ඉස්සර කාලේ ඒක අනිවාර්යයෙන්ම පල්ලියක් වෙන්න ඇති. මොකද ඒකේ හදලා තියෙන විදිහ පල්ලියක් වගේමයි කියලා. එතන ගියාම රූබන් එතන තියෙන පියානෝවක් අල්ලනවා. එතකොට එයාට ෆ්‍රීක්වෙන්සි එකක් ඇහෙනවා. ඒකෙන් පොළව උඩ අමුතු හැඩයක් පැටර්න් එකක් හැදෙනවා. දීපක් එයාට යෝජනා කරනවා එයා මේ ෆ්‍රීක්වෙන්සි එක හොයාගත්තොත් සමහර විට හරියටම ඒ ආත්මක්ක සම්බන්ධ වෙන්න පුළුවන් වෙයි කියලා. රූබනොත් ඒක කරන්න පටන් ගන්නවා. එයා ක්ලැඩ්නි ප්ලේට් පරීක්ෂණයෙන් විවිධ ෆ්‍රීක්වෙන්සි වල හැදෙන පැටර්න්ස් වල ෆ්‍රීක්වෙන්සි එක සටහන් කරගන්නවා. බලන්න. මේ පරීක්ෂණයේදී වෙන්නේ ගොඩක් තුනී ලෝහ තහඩුවක් තියෙනවා. ඒක උඩ වැලි හරි ලුණු හරි දානවා. මේ ලෝහ තහඩුව කම්පනය වෙනකොට ඒක උඩ ගොඩක් විවිධ පැටර්න්ස් හැදෙනවා. ඒක තමයි මෙතන නිරීක්ෂණය කරන කිව්වේ. එතකොට රූබන්ට 444 හර්ට්ස් ෆ්‍රීක්වෙන්සි එක හැදෙන පැටර්න් එකක් හම්බෙනවා. ඒ කියන්නේ එයාට 444 ෆ්‍රීක්වෙන්සි එකෙන් ඒ ආත්මක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. දැන් රූබන් මේ ෆ්‍රීක්වෙන්සි එක ගැන හොයනකොට එයාට දැනගන්න ලැබෙනවා මේකට ගෝඩ් ෆ්‍රීක්වෙන්සි හරි ෆ්‍රීක්වෙන්සි of harmony කියලාත් කියනවා කියලා. ඒක සවුන්ඩ් තෙරපි වලටයි තව ගොඩක් දේවල් වලටයි පාවිච්චි කරනවා. එතකොට දීපක් රූබන්ගෙන් ඉල්ලනවා ඒ ෆ්‍රීක්වෙන්සි එකේ නෝට්ටස් හදන්න කියලා. ඒවා මියුසික් එකක් වගේ වෙන්න ඕන. රූබන්ට මියුසික් ගැන දැනුමක් තියෙනවා. ඒත් එයා දැන් මියුසික් වලින් ගොඩක් දුරස් වෙලා ඉන්නේ. දීපක් එයාට කියනවා පරණ දේවල් ගැන හිතන්නේ නැතුව වැඩේට අවධානය දෙන්න කියලා. මොකද අතීතය අතීතයමයි. හොඳයි. එතකොට අපි රූබන්ගේ දර්ශන ඇතුලේ කවුරු හරි මැරෙනවා දකිනවා. ඒ වගේම කවුරු හරි කේන්තියෙන් පියානෝවක් කඩනවත් දකිනවා. ඒත් දැන් රූබන් කොහොම හරි තමන්ව සංසුන් කරගෙන ඒ නෝත්තස් හදන්න පටනක් ගන්නවා. ඉක්මනටම මියුසික් එකක් ලියනවා. ඊට පස්සේ රූබන් ඒ මියුසික් එක අරන් ළඟම තියෙන පල්ලියකට යනවා. එතකොට එයාට දැනගන්න ලැබෙනවා ඒ වගේ යාංගිය පල්ලියේ ගායනා කරන්නේ නෑ කියලා. එතන ෆාදර් මුලින් රූබන් එක්ක හොඳින් කතා කරනවා. ඒත් එයා හොලි ඒන්ජල්ස් වලින් ආවේ කියලා දැනගත්තම එයා රූබන්ට එතනින් යන්න කියනවා. එයාගේ මතය අනුව ඇත්තටම එතන මොකක් හරි යක්ෂ බලවේගයක් තියෙනවා. රූබන් කලකිරිලා එතනින් එයාගේ කාර් එකට එනවා. එතන ටිකක් හිතලා එයා ඒ ෆ්‍රීක්වෙන්සි එක කාර් එකේම සෙට් කරනවා. ඒක කරපු ගමන්ම එයාගේ කාර් එකේ ඉන්ඩිකේටර් එකත් පෙන්නනවා කොහේ හරි යන්න කියලා. එයා කැලෑවක ඉන්න මිනිහෙක් ළඟට යනවා. එයා මිනි පෙට්ටි හදන කෙනෙක්. රූබන් එයාට අර මියුසික් නෝට්ස් පෙන්නනවා. එතකොට රූබන්ට හොලි ඇන්ජල්ස් ගැන සම්පූර්ණ කතාව දැනගන්න ලැබෙනවා. ඇත්තටම අවුරුදු 34කට කලින් මේ තනුව හැදුවේ ඩොක්ටර් ඩයනා. මේ නෝට්ස් හැදුවේත් එයාමයි. එයා කොලේජිකේ සභාපති ඩොක්ටර් ඩැනියල්ගේ බිරිඳ. හැම ඉරිදාම එයා පල්ලියට ගියා. එතන දවසක් කවුරු හරි මානසිකව විශේෂ හැකියාවන් තියෙන ළමයෙක්ව දාලා ගිහින් තිබුණා. එතකොට ඩයනා ඒ ළමයව හදාගන්න තීරණය කළා.
එහෙම කරලා එයාලගේ මානසිකව විශේෂ හැකියාවන් තියෙන ළමයි 42ක් වුණා. එයා හැමෝම එයාලගේ ආබාධිත තත්ත්වය නිසා ගෙවල් වලින් අතේරලා දාපුවයි. ඒත් ඩයනා එයාලට ගොඩක් ආදරවෙන් සෙනෙහසින් එයාලව බලාගත්තා. එය ඩොක්ටර් ඩයනා ඉදන් මදර් ඩයනා වුණේ කවදද කියලවත් එයාට තේරුණේ නෑ. හැම ළමයෙක්ම හිටියේ ඒ පල්ලියේ. දැන් ලයිබ්‍රරිය තියෙන තැන. මේ ළමයගේ කාටවත් කතා කරන්න බෑ. ඒත් එයාලට සංනිවේදනය කරන්න තිබුණ එකම මාධ්‍ය වුණේ මියුසික්. එයාලට මියුසික් අහන්නත් සැලැස්සුවා. ඒකෙන් ඒ ළමයින්ට ගොඩක් හොඳ බලපෑමක් වුණා. ඒ නිසා හැමෝම ඩයනාව ගොඩක් අගය කළා. ඒත් එකපාරටම දවසක් ඒ හැම ළමයෙක්ම කොලරාව හැදිලා මිය ගියා. ඩයනා එයාලව බේරගන්න ගොඩක් උත්සාහ කළා. ඒත් එයාට බැරි වුණා නමත් ඒ දවසෙන් පස්සේ එයාව කවුරුත් දැකලා නැහැ. එයා ගැන දන්නවාටි නම් ඒ ඩොක්ටර් ඩැනියල් විතරයි. ඒ කියන්නේ සභාපති. මිනි පෙට්ටි හදන කෙනා මේ හැමදේම දන්නේ එයා තමයි. ඒ ළමයින්ට සංගීත භාණ්ඩයි මිනි පෙට්ටි හදලා දුන්නේ. ඒ හැම ළමයෙක්ගෙම මල සිරුරු එතන ළඟමත් වල ගාලා තියෙනවා. රූබන් ඒ මිනිහත් එක්ක එතනට යනවා. රූබන්ට තේරෙන්නේ නෑ කොහොමද එකපාරටම හැම ළමයටම කොලරාව හැදුනේ කියලා. ඒ නිසා එයාට ඕන වෙනවා බොඩීස් ගොඩ අරන් පශ්චාත් මරණ පරීක්ෂණයක් කරන්න මේක ඇත්තක්ද බොරුවක්ද කියලා බලන්න. ඒත් මිනි පෙට්ටි හදන කොනා ඒකට බෑ කියනවා. ඒ නිසා රූබන් එතනින් යනවා. අරෝග්‍යම් එක්ක කතා කරලා රූබන්ට දැනගන්න ලැබෙනවා ඩොක්ටර් ඩැනියල් කොලේජ් එකට අවුරුදු 3-4කට සැරයක් විතරයි කියලා. රූබන්ට තේරෙන්නේ නෑ අවුරුදු 34ක් තිස්සේ අක්‍රියව හිටපු ළමයින්ගේ ආත්ම එකපාරටම දැන් සක්‍රිය වුණේ කොහොමද කියලා. රූබන් අවන්තිකාව හම්බ වෙන්න හොස්පිටල් එකට යනවා. එතනදී එයාට මේ වෙනකන් වුණ හැමදේම කියනවා. රූබන් එයාට මියුසික් එපා වෙන්න හේතුවත් කියනවා පොඩි කාලේ එයාගේ අම්මා ගොඩක් හොඳට මියුසික් ප්ලේ කරලා. එයාට හොඳට මියුසික් උගන්නලත් තියෙනවා. ඒත් එක කාලෙක එයාගේ අම්මා ගොඩක් අසනීප වෙනවා. රූබන්ගේ තාත්තා එයාට කියලා තියෙනවා අම්මව බලාගන්න කියලා. ඒත් ඒ දවසේ රූබන් එයාගේ කාමරේ පියානෝව වාදනය කර කර ඉඳලා. ඒ වෙලාවේම එකපාරට රූබන්ගේ අම්මගේ ඔක්සිජන් ඉවර වෙනවා. එයා රූබන්ට කතා කරන්න ගොඩක් උත්සාහ කරනවා. ඒත් එයාට ඒක ඇහෙන්නේ නැහැ. එයාගේ අම්මා එතනම මිය යනවා. එදා ඉඳන් රූබන් මියුසික් වලට වෛර කරන්න පටන් ගන්නවා. එයාගේ පියානෝවත් කඩලා දානවා. අපි ඒ දර්ශනය දැක්කා. එදා ඉඳන් රූබන් එයාගේ අම්මගේ මරණයට තමන්ම වග කියන්න ඕන කියලා හිතනවා. මෙතනින් සීන් එක කෙලෙන්ම අර මිනි පෙට්ටි හදන කෙනාට යනවා. එයාට කොහොම හරි හිතෙනවා රූබන් කියපු දේ හරි. ඒ ළමයින්ට යුක්තිය ලැබෙන්න ඕන කියලා. ඒ වගේම එයා දන්නවා රූබන්ගේ අරමුණු නරක නෑ කියලා. ඒ නිසා එයා එක ළමයිගේ බොඩි එක ගොඩගන්න මිනි වලක් හාරන්න පටන් ගන්නවා. ඒත් කම්පනේට කරුණ වෙන්නේ එතන බොඩි එකක් නෑ. එතන තියෙන්නේ හිස් බදුනක් විතරයි. ඒක දැක්කම තේරෙනවා ඒ ළමයින්ට මොකක් හරි විදිහක කළු මන්ත්‍රයක් කරලා තියෙනවා කියලා. එතකොටම එකපාරට එයාටත් වවුලන්ගේ සද්ද ඇහෙන්න පටන් ගන්නවා. ඒ කියන්නේ මොකක් හරි වෙලා තියෙනවා නම් ඒක වවුලන්ගේ සද්දටම සම්බන්ධයි. එතකොටම අපි දකිනවා එකපාරටම කොහුරු හරි ආට පහර දෙනවා. මේ අතර අවන්තිකා නිදාගෙන ඉන්නකොට එකපාරටම එයාට ඒ කාලේ දර්ශනය එනවා. එයා හොස්පිටල් එකක ලෙඩ එක්ක බෙහෙත් කරනවා. ඒක දැකලා එයාගේ ඇඟ එකපාරට තද වෙනවා. රූබන් කොහොම හරි එයාව පාලනය කරනවා. එතකොට අවන්තිකා මොකක් හරි කියනවා. එයා ඉක්මනට ඒ වොයිස් එකට දීපක්ට යවලා ඩිකෝඩ් කරනවා. සිහිය ආවට පස්සේ අවන්තිකා රූබන්ට කියනවා එයා එයාගේ දර්ශනවල දැක්ක ලෙඩ මේ හොස්පිටල් එකේ ICU එකේ ඉන්නවා කියලා. කතාවේ බරපතලකම තේරුම් අරන රූබන් ඉක්මනට අවන්තිකා එක්ක ICU වෝඩ් එකට යන්න හදනවා. ඒත් එයාලා එතනට යනකොට එතන දැන් ඒ ලෙඩ නෑ. ඒත් මේ ලෙඩ කෝමා එකේ හිටපු නිසා ඇවිදින්න බෑ. ඉතින් අවන්තිකායි රූබනෙක් හිතනවා එයා කොහෙ ගියාද කියලා. එකපාරට රූබන්ට සද්ද වගේක් ඇහෙන්න පටන් ගන්නවා. ඒ ආත්ම තමයි ඒවා කරන්නේ රූබන්ට පාර පෙන්නන්න. රූබන් විශ්වාස කරනවා ඒ ළමයින්ගේ ආත්ම අනිවාර්යයෙන්ම එයාට මෙතන වෙච්ච භයානක දෙයක් කියන්න හදනවා. එයාලා පස්සෙන් යනකොට එක කාමරයක් ඉස්සරහ ලයිට් එක පාරට නිමි වෙනවා. ඒ නිසා රූබන්ට තේරෙනවා එයාට ඇතුළට යන්න ඕන කියලා. ඇතුළට ගියාම එයාලට එතන ජෙනිෆර් කියලා ලෙඩෙක් හම්බෙනවා. එයා කෝමා එකේ. ජෙනිෆර් පහුගිය අවුරුදු 5ම කෝමා එකේ ඉඳලා අවන්තිකා එයාට මාස 2කට කලින් එයාගේ ප්‍රැක්ටිස් කාලේ ට්‍රීට් කරලා. ඒත් සීනියර් ඩොක්ටර් කෙනෙක් ඇනස්තීසියා නිර්වින්දනය දීපු නිසා එයා ආයෙත් කෝමා එකට ගිහින්. අවන්තිකා එහෙම කරන්න එපා කියලත් තියෙනවා. ඒ දොස්තරා එයා කියපු දේ ගණන් අරන් නෑ.
දැන් රූබන්ට සම්පූර්ණ කතාව තේරෙනවා. මේ ඇත්තටම ජෙනිෆර් නෙවෙයි මේ ඉන්නේ ඩයිනා. පහුගිය අවුරුදු ගානක් තිස්සේ අතුරුදහන් වෙලා හිටියේ එයා. එයාව ඇත්තටම වෙන නමකින් එතන තියලා තියෙන්නේ. එයා පහුගිය අවුරුදු 34ම කෝමා එකේ ඉඳලා තියෙන්නේ. ඒකයි ඒ ළමයින්ගේ ආත්ම අක්‍රිය වෙලා තිබුණේ. ඒත් මාස දෙකකට කලින් එකපාරට සිහිය ආවම ඒ ළමයින්ගේ ආත්ම සක්‍රිය වෙලා. අවත් කම්පනයක් ඩයිනාට සිහිය ඇවිත් තියෙන්නේ 6 වෙනිදා, මුකේෂ් මැරිලා තියෙන්නේ 10 වෙනිදා. ඒකට සරල හේතුව තමයි දීපිකා ශ්වේතා මුකේෂ්ට පස්සේ ඩයිනා වෙනුවෙන ඩියුටි දාලා තිබුණා. හැමෝම හිතුවේ එයා ජෙනිෆර් කියලා. ඒ වෙලාවේ එයාලා ඇත්තටම එයා ගැන ගොඩක් නරක විදියට කතා කරලා. කිසිම දෙයක් හිතන්නේ බලන්නේ නැතුව එයාට දිගින් දිගටම ඇනස්තීසියා දීලා. පැහැදිලිවම එයාට මෙතන සදාචාරාත්මක දෙයක් කළේ නෑ. එයාලා දැනගෙන හිටියා මේකෙන් එයාට කරදර වෙන්න පුළුවන් කියලා. ඒත් එයාලා එහෙම කළා. මූලිකවම එයාලා හිතුවේ මේක කොහොමත් මෙතන බරක්. ඉක්මනට ඉවර වෙයි කියලා. ඒ නිසා එයාලා එයා ගැන මුකුත්ම හිතුවේ නෑ. මේ හේතුව නිසා තමයි ඒ ළමයින්ගේ ආත්මවලට කේන්ති ගිහින් එයාලා මේ අයව මරලා දැම්මේ. හොඳයි. දැන් රූබන්ට හිතෙනවා මේ ඩයිනා ඇත්තටම ජීවත් වෙන්නේ නෑ. මොකද ඇනස්තීසියා ඕවර්ඩෝස් නිසා එයා මැරෙන්න ඕන්න. එයාව ජීවත් කරවනවා වගේ පේන්නේ. ඔයාලා මතකද ලයිබ්‍රරියේ ළඟ ෆොටෝ එක? එතන හිටපු අදෘශ්‍යමාන ශක්තිය මේ ළමයින්ගෙන් කෙනෙක්ගේ ආත්මයක් වෙන්න ඇති. රූබන් ඩයිනාගේ හයි කරලා තියෙන උපකරණ ගලවන්න හදනවා. අවන්තිකා එයාව නවත්තනවා. එතකොටම ගාඩ් කෙනෙක් පිටිපස්සෙන් ඇවිත් රූබන්ට ගහලා එයාව සිහි නැති කරනවා. ඊළඟ පෙරෝදා හොස්පිටල් එකේ අය රූබන්ට විරුද්ධව ජෙනිෆර්ව ඒ කියන්නේ ඩයිනාව මරන්න හැදුවා කියලා කේස් එකක් දානවා. රූබන් පොලිස්කාරයට තේරුම් කරන හදනවා ඩයිනා ජීවතුන තේර නෑ කියලා. ඒත් පොලිස්කාරයා එයා කියන දේ අහන්න ලෑස්ති නෑ. එයා තාම දන්නේ නෑ මේ ජෙනිෆර් කියලා. ඒ වගේම එයාට කල්ලින් වෙච්ච අපහාසයටත් පලිගන්න ඕන. ඒ නිසා එයා රූබන්ට කම්මුල් පාරකුත් ගහනවා. ඒත් ඊට පස්සේ එකපාරටම ඒ පොලිස්කාරයාගේ කන් අධිසංවේදී වෙනවා. ඒක වෙන්නේ එතන ඉන්න අදෘශ්‍යමාන ශක්තියක් නිසා. පොලිස්කාරයාගේ තත්ත්වයේ කොච්චර නරක හතට හැරෙනවද කියනවා නම් එයාගේ කන් බෙරපවා පැලෙනවා. එයාව හොස්පිටල් එක ඇතුළත් කරන්න වෙනවා. අපි දන්නවා මේ සද්දේ අනිවාර්යෙන්ම අර වවුලන්ගේමයි කියලා. දොස්තරත් එයාගේ තත්ත්වේ දැකලා පුදුම වෙනවා. දැන් රූබන්වත් නිදහස් කරනවා. එයා අරෝග්‍යම් එක්ක අර මිනි පෙට්ටි හදන මිනිහව හම්බවෙන්න යනවා. එතනට ගියාම එයාට දැනගන්න ලැබෙනවා ඒ මිනිහවත් මොකක් හරි නරක බලවේගයක් මරලා දාලා කියලා. රූබන්ට එතන අර බඳුනත් හම්බ වෙනවා මිනි පෙට්ටි හදන කෙනා බොඩි එකක් නැති මිනිවලෙන් ගොඩගත්ත එක. ඒක දැක්කම රූබන්ට හැමදේම තේරෙනවා. මේ හැමදේම මෙක්සිකානෝ මැජික් එකක් නිසා වෙලා තියෙන්නේ කියලා. රූබන් ඒ මැජික් එක ගැන තව හොයන්න බඳුන අරන් කාර් එකේ කොහේ හරි යන්න හදනකොට එකපාරටම යාගේ කාර් එකට වවුලෝ ගොඩක් පහර දෙනවා. ඊට පස්සේ අර බඳුන ඉබේම ගිනි ගන්නවා. ඒ කියන්නේ මෙක්සිකානු ශාමනුයි. එයාට සම්බන්ධ හැමදේමයි මේ ඇත්ත එළියට එනවට කැමති නෑ. අනික් පැත්තේ ඩීන්ට බලපෑමෙනවා කොහොම හරි ඩැනියල්ව මෙහෙට ගැන්න කියලා. ඩැනියල්ට පුළුවන් ඩයනා ඇත්තටම ජීවතුන් අතරද නැද්ද කියලා තහවුරු කරන්න. ඒත් ඩීන් තහවුරු කරනවා ඩැනියල් දැන් සම්පූර්ණයෙන්ම පිටරට පදිංචියට ගිහින් එයා එන්නේ ඩීන්ගේ මරණයට විතරයි කියලා. ඒ වෙලාවේ ඩීන්ගේ කාමරේ මේ කතාව අදෘශ්‍යමාන ශක්තියක් අහගෙන ඉන්නවා. ටික වෙලාවකට පස්සේ අපි දකිනවා එයාගේ කනුත් අධිසංවේදී වෙලා අන්තිමට එයාට හෘදයාබාධයක් හැදිලා මැරෙනවා. ඒ ආරංචිය අහුන ගමන් ඩැනියල් ඉක්මනට මුන්නාර්වලට එනවා. එයා ඩයනා ජීවතුන් අතර ඉන්නවා කියලා තහවුරු කරනවා. ඒ කියන්නේ මෙතන ඇත්ත කතාව තමයි ඩයනා තාමත් ජීවත් වෙනවා. ඒත් එයාට ඕන නෑ එයාව මේ විදියට ලයිෆ් සපෝට් සිස්ටම් එකක් තියන්න. ඒත් එතකොට එයා දකිනවා ඩයනාට ඇනස්තීසියා දෙනවා. ඒක ගොඩක් අමුතු දෙයක්. ඩැනියලුත් දොස්තර කෙනෙක් නිසා එයාට මේක තේරෙනවා කෝමා ලෙඩ්ඩුන්ට ඇනස්තීසියා දෙන්න කිසිම තේරුමක් නෑ කියලා. දැන් රූබන්ට හරියටම හැමදේම තේරෙනවා. එයාට හිතුනා වගේ ඩයනා මැරිලා නෑ. ඒත් එයාට එහෙම හිතුනේ ඩයනාගේ ශරීරයේ එයාගේ ආත්මය නැති නිසා. එහෙම වුන්නේ ඩයනා ඇත්තටම ශරීරයෙන් පිටත අත්දැකීමක්. out of body experience. එයාට බලයෙන් ඇනස්තීසියා දුන්න නිසා එයාගේ ශරීරයට ඒක දරාගන්න බැරි වෙලා. එයාගේ ආත්මය ශරීරයෙන් එළියට ගිහින්. දැන් එයා ඉන්නේ මැරුණ ළමය එක්ක. එයාට යුක්තිය ඉෂ්ට කරවන්න තියෙන බලාපොරොත්තුව තමයි එයාව ජීවත් කරවලා තියෙන්නේ.
ඒ කියන්නේ එයාගේ ශරීරය තාමත් ජීවමානේ. ඒත් එයාගේ ආත්මය තියෙන්නේ ශරීරයෙන් එළියේ. අපි දකිනවා ඩයනාට ඇනස්තීසියා දීපු දොස්තරව. එයා ඩොක්ටරෙන් ඩැනියල්. කෙනෙක්ට කෝල් කරනවා. එයා ඩයනාව ඉක්මනට ඉවරයක් කරන්න කියලා කියනවා. මේ කතා කරන්නේ ගැනු කෙනෙක්. ඒක අහලා දොස්තර ඩයනාගේ ලයිෆ් සපෝට් සිස්ටම් එක අයින් කරන්න හදනකොටම එයාට ඩයනාගෙන්ම කෝල් එකක් එනවා. ඕ ඒක දැකලා දොස්තරගේ ඇනිය දාඩිය දානවා. එයා කෝල් එක ආන්සර කරනවත් එක්කම. ඒකෙන් මොකක් හරි බයහිතන සද්ද වගේයක් ඇවිත් ෆෝන් එක පුපුරලා දොස්තර මැරෙනවා. ඒ වෙනකොට හොස්පිටල් එක ඇතුළට අවන්තිකයි රූබනුයිත් ඇවිත්. දැන් එයාලා ඉක්මනට ඩයනාව එයාලත් එක්ක ලයිබ්‍රරිය ඇතුළට අරන් යනවා. ළමයින්ගේ ආත්ම එක්ක ඩයනාගේ ආත්මයත් එතන තියෙන්න ඕනෑ. එතකොටම එයාලට දීපක්ගෙන් කෝල් එකක් එනවා. එයාගේ කතාවෙන් අපිට දැනගන්න ලැබෙනවා මෑතකදී ඒ ළමයි පැත්තෙන් අහුන වොයිස් එකේ ඩොක්ටර් නැන්සි ඩැනියල්ගේ නම දිගින් දිගටම කියවෙනවා කියලා. එයා තමයි ඩොක්ටර් ඩැනියල්ගේ දෙවෙනි බිරිඳ. ඕ මේ හැමදේම කරලා තියෙන්නේ එයා. අනික් පැත්තේ අපි ඩොක්ටර් ඩැනියල්ව දකිනවා. එයා ගෙදර ගිහින් තේරුම් අරන් ඉවරයි මේ හැමදේම කළේ කවුද කියලා. ඒ නිසා එයා නැන්සිගේ පොතක් කියවන්න පටන් ගන්නවා. ඒකේ එයා එයාගේ එක පරීක්ෂණයක් ගැන ලියලා තියෙනවා. එතකොටම නැන්සිත් එතනට වසා ඉන්ජෙක්ෂන් එකක් අරන් එනවා. ඒකේ එයා ඩැනියල්ට ගහනවා. යාළුවනේ දැන් තමයි මේ ෆිල්ම් එකේ ඇත්ත කතාව එළියට එන්නේ. එයාගේ කතාවෙන් අපිට දැනගන්න ලැබෙනවා අවුරුදු 34කට කලින් ඩයනා එයාගේ මියුසික් තෙරපි නිසා ගොඩක් ප්‍රසිද්ධ වෙමින් හිටියා. මේකට නැන්සි ගොඩක් ඉරිසියා කරලා එයා ළමයි යොදාගෙන අලුත් විදිහක පරීක්ෂණයක් කරන තීරණය කරලා. එයා වැම්පයර් වවුලන් යොදාගෙන මෙක්සිකානු ශාමාන් කෙනෙක් ලවා මන්ත්‍රයක් කරවලා. එයාලගේ අල්ට්‍රාසොනික් වේව්ස් පාවිච්චි කරලා ළමයින්ව පනුවගින්ම හංගලා පරීක්ෂණයක් දාලා. මේ ළමයි 42 දෙනා ඩයනාට එයාගේ පනවගේ වුණාට නැන්සි එයාලව පාවිච්චි කළ ලැබ එකක මියෝ වගේ. ඒ කියන්නේ පරීක්ෂණය කළ ඒ ළමයි 42 දෙනා යොදාගෙන. පැහැදිලිව කෙක් ඩැනියල්ගේ දෙවෙනි බිරිඳ වුණ එයාට හැමදේටම ඇක්සස් තිබුණා. අර එන් ඩැනියල් කියලා කාන්තාවකගෙන් ෆෝන් එනවා. කිව්වේ එයා මෙතන නැන්සිමයි. මේ අල්ට්‍රාසොනික් වොයිසස් කව් ළමයින්ට ගොඩක් වේදනා වුණා. අල්ට්‍රාසොනික් වේව්ස් නිසාම එයාලගේ පණ ගියා. අපි එක ළමයෙක් මැරෙනවද දකිනවා. එයා ඉස්සරහ තිබ්බ පරාවර්තනයක් නිසා පල්ලිය ඇතුලේ තිබුණ අර සංකේතයම හැදිලා තිබුණා. අපි ඒක මුකේෂ් ලගේ කීප දෙනෙක්ගේ ඇගේ දැක්කා. ඇත්තටම අවන්තිකත් ඇන්ඩේ මේ සංකේතයමයි. මේ සංකේතයෙන් මොකක්ද කියවෙන්නේ කියන එක ගැන ඇහුවොත් හැම වෙලේම මේ ළමයි සහ එයාලගේ ආත්මවලට ඕන වුණ සිහිකල්පනාව සහ නිදහස. ඒකේ සංකේතයම තමයි මේ දිගින් දිගටිම හැදුනේ. අඩුම ගානය මේ ෆිල්ම් එකෙන් මට තේරෙන්නේ එහෙමයි. මේ හේතුව නිසා තමයි ළමයින්ගේ ආත්ම පලිගන්න මේ වගේ වේව්සෙ පිසිත්තෙන්නෙත් වවුලන්ගේ සද්ද සහ තමන්ගේ පැවැත්ම පෙන්නලා මේ දේවල් පාවිච්චි කළේ. ඩයනාට ඒ කාලේ මේක දැනගන්න ලැබිලා. ඒ නිසා නැන්සි එයාට ගොඩක් දරුණු විදියට ගහලා. ඊට පස්සේ තමයි ශාමන් යෝජනා කරලා තිහෙන්නේ ඩයනාව ජීවත් කරවන්න කියලා. මොකද්ද? එයා මැරුණොත් ළමයින්ගේ ආත්ම එක්ක එකතු වෙලා අනිවාර්යයෙන්ම පලිගන්නවා. ඒ නිසා එයාලා මන්ත්‍රයක් කරලා බඳුනක වවුලැක්ව දාලා ඒක අර ළමයින්ගේ මල සිරුරු එක්කම වල දැම්මා. ඒක තමයි අපිට මුලින් හැඹවුණ බඳුන. ඒකට හේතුව වුණේ මේ හැමදේම ගැන නැන්සි ගැන. කාටවත් කවදාවත් දැනගන්න බැරි වෙන්න. ඒක උඩ එක විදිහක්ක මන්ත්‍රයක් කරලා තිබුණා. ඒ නිසා තමයි ඒක ඉබේම පුපුරලා ගිනි ගත්තෙත්. මේකම තමයි රූබන් ඉස්සරහත් වුණේ. මොකද්ද කවුරු හරි ළමයින්ගේ බොඩීස් ළඟට ගියා නම් ඇත්ත එළියට එන්න තිබුණා. ඇත්ත තමයි ළමයින්ගේ මරණයට හේතුව කොලරාව නෙවෙයි අල්ට්‍රාසොනික් වේව්ස් කියලා. ඒ කාලේ නැන්සි තමයි අල්ට්‍රාසොනික් වේව්ස් ගැන පරීක්ෂණ කළේ. ඒ නිසා මන්ත්‍රයක් කරලා ළමයින්ගේ බොඩීස් සේෆ් කරලා තිබුණා. කවුරු හරි එයා බොඩීස් ළඟට යන්න හැදුවොත් එයාට ඒ බඳුන හැම වෙලා එයා මැරෙනවා. ඒත් රූබන් බේරුණා. පැහැදිලිවම මේ ආත්මයාට උදව් කළා. ඒකයි මිනි පෙට්ටි හදන කෙනා ළමයිව ගොඩගන්න කපුල් එයත් මැරුණේ. නැන්සි ගහපු නිසා තමයි ඩයනාට දරුණු තුවාල වෙලා කෝමා එකට ගියයි. ඒත් අවන්තිකාගේ හරි ප්‍රතිකාර නිසා එයා කෝමා එකගෙන් එළියට ආවා. ඒ නිසා තමයි නැන්සි අර දොස්තරට කියලා තියෙන්නේ ඩයනාව ආයෙත් කෝමා එකට යවන්න කියලා. ඒ කියන්නේ අරන ඇනස්තීසියා දෙන්න කියලා. ඊට පස්සේ ඒ දොස්තර එයාගේ ජූනියර්ස්ලට මුකේෂ්ට ශ්වේතාට එයාගේ යාළුවට කියලා තියෙනවා එයාලත් දිගටම එහෙම කරන්න කියලා.
එයාලා ඒක කළේ එයාගේ නොසැලකිලිමත්කම නිසා. මූලිකවම මේ අයට ඕන වුණේ විනෝද වෙන්න. එයාලට ඩයනා ගැන කිසිම තැකීමක් තිබුණේ නෑ. හොඳයි. නැන්සිගේ කතාව ඇහුවම ඩැනියල්ට ගොඩක් දුක හිතෙනවා. ඒත් එයාට දැන් මුකුත් කරන්න බෑ. වස නිසා ඒත් මැරෙනවා. අනික් පැත්තේ අවන්තිකායි රූබනුයි ලයිබ්‍රරියේ උපකරණ සෙට් කරලා ඩයනාට එයාගේ ශරීරයට ආපහු එන්න කියලා කියනවා. මොකද එයා දැනගෙන හිටියා පලිගැනීමෙන් වැඩක් නෑ. ළමයින්ට විමුක්තිය ලබා දෙන්න නම් එයාට එයාගේ ශරීරයට එන්නම වෙනවා කියලා. ඩයනාට එහෙම කරන්න ඕන වුණත් එක ළමයක්ගේ ආත්මයක් එයාව නවත්තනවා. එයාගේ මාතෘ ස්නේහය නිසා ඩයිනාගේ ආත්මයක් ශරීරයට යන්නේ නෑ. හොඳයි. ඒත් එක්කම එතනට නැන්සිත් එනවා. එයාට දැන් ඕන ඩයිනාව ඉවරයක් කරන්න. එතකොට අවන්තිකායි රූබනු එයාට උදව් කරන්න හදනවා. ඒත් නැන්සිගේ මිනිස්සු එයාලට පහර දෙනවා. අවන්තිකාව නෑන්සිම මරන්න හදනවා. එතකොට ළමයින්ගේ ආත්ම එයාට උදව් කරන්න හදනවා. ඒත් නැන්සි දැනටමත් ඇල්ට්‍රාසොනික් වේව්ස් ගැන ගොඩක් දන්න නිසා එයා නොයිස් කැන්සලේෂන් ඩිවයිස් එකක් දාගෙන ඇවිත් ඉන්නේ. ඒ නිසා එයාට කිසිම බලපෑමක් නෑ. ඒ වෙනුවට එයා එත්තන තවත් ඩිවයිස් එකක් පාවිච්චි කරලා ගොඩක් භයානක ඇල්ට්‍රාසොනික් වේව්ස් හදලා වවුලෝ ගොඩත් එත්තනට ගෙනු ගන්නන්තා. දැන් මේ වවුලෝ ඩයිනාට අවන්තිකාට රූබන්ට පහර දෙනවා. මේ ක්‍රොස්නොයිස් නිසා ආත්මලෝකයේ ඉන්න ඒ ළමයින්ටත් බවුලන්ගෙන් ගොඩක් කරදර වෙනවා. දැන් නැන්සි ඩයිනාට වස ඉන්ජෙක්ෂන් එක ගහන්න හදනකොටම රූබන් ළඟ තියෙන පියානෝ දකිනවා. කොහොම හරි එයා බය පාලනය කරගෙන එයා ඒකෙන් ඩයිනාගේ තනුව වාදනය කරනවා. ඒකෙන් ඒ ළමයින්ටත් හයියක් ලැබෙනවා. එයාලා නැන්සීගේ හැම වවුලෙක්කොම එතනින් පන්නලා දානවා. ඒ වෙනකොට ඩයිනාදත් තේරීලා ඉවරයි එයාට දැන් එයාගේ ශරීරයට අපහු එන්න ඕන කියලා. ඒ නිසා එයා ඉක්මනට එයාගේ ශරීරය ඇතුළට අපහු එනවා. නැන්සි ඉන්ජෙක්ෂන් එක ගහන්න කලින්ම එයා එයාගේ අත අල්ලගන්නවා. නැන්සිගේ ඩිවයිස් එකත් ඒ වෙනකොට බිම වැටිලා. ඒ නිසා ළමයින්ට අවස්ථාවක් ලැබුණ ගමන් එයාලා ගොඩක් දරුණු විදියට නැන්සියෝ වරලා දිබවනවා. නැන්සිගේ ඇගේ සම්පූර්ණයනම තද වෙලා ඒ මොහොතෙම එයා මැරෙනවා. එයාගේ මලසිරුරත ඉක්මනට දිරාපත් වෙනවා. දැන් ඔයාලට තේරෙනවා ඇති මුලින් මැරුණ අයගේ බොඩීස් එකපාරටම දිරාපත් වුණේ ඇයි එයාලගේ ඇගේ තද වුණේ ඇයි හෙලවුණේ ඇයි කියලා. මේ හැමදේම කළේ මේ ළමයින්ගේ ආත්ම. හොඳයි. මේකෙන් දවස් කීපයකට පස්සේ අපි දකිනවා ඩයනා ආයෙත් ඒ පල්ලිය පවත්වාගෙන යනවා. එයා ආබාධිත ළමයින්ට මියුසික් තෙරපි වලින් ප්‍රතිකාර කරනවා. රූබන්ටත් ඒක දැකලා ගොඩක් සතුටුයි. දැන් කතාවේ අන්තිම සීන් එකේ අවන්තිකා එක්ක කතා කරලා එයා එතනින් යනවා. ශබ්දම් ෆිල්ම් එක මෙතනින් ඉවර වෙනවා. ඉතින් යාළුවනේ මේක තමයි ශබ්දම් ෆිල්ම් එකේ කතාව. බලාපොරොත්තු වෙනවා ඔයාලට මේ ෆිල්ම් එක හොඳයි කියලා හිතෙන්න ඇති. පැහැදිලි කිරීමත් හොඳට තේරුණා කියලා. ඔයාලට මෙතන කිසිම සැකයක් තියෙන්න විදිහක් නැහැ. මොකද මම හැමදේම කලින්ම පැහැදිලි කළා. මෙතන මොනවද වුනේ කියලා. ඒත් ඔයාලට තවමත් මොකක් හරි සැපයක් තියෙනවා නම් කොමෙන්ට් සෙක්ෂන් එකේ ලියන්න. මම ඒකට පුළුවන් තරම් ඉක්මනට උත්තර දෙන්නම්. වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න. ඉක්මනට කොමෙන්ට් කරලා කියන්න ඔයාලට කැමතිම කොටස මොකක්ද කියලා. ඉතින් මම ඔයාලා හැමෝම ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙන්නම්. එත්තකන් පරිස්සමෙන් ඉන්න.